නොදැනීම. එනිසයි සසරේ ඉපදීම. බුදුදම්. Paano කන්නේ අපි නිකන් අත් දෙක වැටෙන්නේ ඊට කැවිත් අපි ඒ සඳහා මේක අපි අතන්නේ. මෙයාගේ තාත්තා මෙයා තාත්තා අම්මට. සැප සොයලා ගොස් මට ඉන්නවා මගේ යාළුවෙක්. දුක විඳ එයාගේ අම්මගේ උපන්දිනයට තමයි මේ බත් පිඟන් ඔයාලට දුන්නේ. මෙකි අම්මට බොහෝ දුක් වන්දනය වේවා. රටේ ඉන්න මේ නිරෝගී සුවය ලැබේවා. අපිට බඩු කඩක් ලබා දුන්නා. රෙදි ටික දාගන්න කබඩ් එකක් එහෙම ලබා දුන්නා. සුබ සුබ උපන්දිනයක් වේවා. නිරෝගී සුවය ලැබේවා. ජයම ජයම වේවා කියලා. අපිට කරපු දේවල් ගොඩාක් ස්තුතියි. සැප සොයලා ගොස්. අස්සතුම නැද්ද තාම? ඒලා තිබ්බට තාම සල්ලි සල්ලි ගෙවලා නෑ. මුදල් ගෙවනවා. කල් නෙමෙයි ගිණුමට සල්ලි දාන්නේ. ඔය අනිවාර්යෙන් සල්ලි ටික හම්බෙන්නේ. ඒ ගිණුමට සල්ලි දානකොට එයාට තව වැඩි තිබුණා ආබාධික තිබුණා මොකෝ හරි. අපේ සමාජ සේවා කියන ඉස්සර ආවා නේද? ඔව් ධම්මික බිකුත් ධම්මික ආවනේ. ඒගොල්ලෝ ඒක සල්ලි ඉස්සර ලියන් ගියා. ආ ඒගොල්ලෝ දාලා තියෙන අලුතෙන් කට්ටියකට දෙනවා. ඒක තමයි හම්බෙන්නේ. දැන් කොච්චර කල්ද? ඒ කියන්නේ කියන්නේ දීමන මොකුත් නැත්. ඒ කියන්නේ දාලා කොච්චර කල්ද? නෑ නෑ. එහෙම නෙමෙයි. මේ දැන් ඔය වැඩි දීමන පියන් ගියා කිව්වේ කොච්චර කල්ද? පියන් ගියේ මේ අර දෙවෙනි වටේ. ඒකට ඔය දෙවෙනි වටේ තමයි පුළුවන්. පුතා ඔක තියන්න ඔක කපන්න. තියන්න තියන්න. නෑ නෑ තියන්න ඔක අස්සසු අත්සසුම තමයි අත්සසුම දැන් අහුවෙලා තියෙනවා තමයි මුදල් දාලා. මුදල් ඒක බැංකුවට දැන් වල තියෙන කරලා තියෙන්නේ. ඇරලා ඇරලා ඔක්කොම බාර ඔක්කොම කරලා දුන්නා. තියෙන්නේ. කීයක් හම්බෙලා තියෙන්නේ? කිව්වේ නෑ මොකද එහෙම කියලා තාම ගාන කිව්වේ නෑ. නේද? තාම එකපාරකට මුදල් ආවේ නෑ. ආවේ නෑනේ. නෑ. බුදු බණ පදයක් සවන වැකේවා. බුදු ගුණ පමණක් සිතට නැගේවා. අවසන් වරට මගේ ඇස් පිය වෙන මොහොතේ බුදු හිමිරුව මට මැවී පෙනේවා. අනේ කොහේ අපි බාග අපි නිකන් අත් දෙක වැටෙන්නේ ඊට කැවිත් අපි ඒ සඳහා මේක අපි අතන්නේ. පව් සිදු වෙන්නැති නොදැනීම. එනිසයි සසරේ ඉපදීම. බුදුදම් මහිමින් පැහැදීම පමණයි සදහට සැනසීම. මෙකි අම්මට බොහෝ දුක් වන්දනය වේවා. රටේ ඉන්න මේ නිරෝගී සුවය ලැබේවා. අපිට බඩු කඩක් ලබා දුන්නා. රෙදි ටික දාගන්න කබඩ් එකක් එහෙම ලබා දුන්නා. සුබ සුබ උපන්දිනයක් වේවා. නිරෝගී සුවය ලැබේවා. ජයම ජයම වේවා. අපිට කරපු දේවල් ගොඩාක් ස්තුතියි. සැප සොයලා ගොස්. අස්සසුම නැද්ද තාම? නෑ තිබ්බට තාම සල්ලි සල්ලි ගෙවලා නෑ. මුදල් ගෙවනවා. කල් නෙමෙයි ගිණුමට සල්ලි දාන්නේ. ඔව්. ඔය අනිවාර්යෙන් සල්ලි ටික හම්බෙන්නේ. ඒ. ගිණුමට සල්ලි දානකොට එයාට තව වැඩි තිබුණා ආබාධික තිබුණා නම් ඔක්කොම. අපේ සමාජ සේවකයෝ මිනිස්සු ආවා නේද? ඔව් ධම්මික බික්කු තව අපි ගාවට ආවනේ. ඒගොල්ලෝ ඉතින් පල්ලා ඉස්සර ගියා. ආ ඒගොල්ලෝ දාලා තියෙන දැන් අලුතෙන් කට්ටියකට දෙනවනේ එතකොට සමහරවිට හම්බ වෙයි. දැන් කොච්චර කල්ද? ඒ කියන්නේ කියන්නේ දීමනා මොකුත් නැති. ඒ කියන්නේ දාලා කොච්චර කල්ද? නෑ නෑ. එහෙම නෙමෙයි. මේ දැන් වැඩි දීමනා පියන් ගියා කිව්වේ කොච්චර කල්ද? පියන් ගියේ මේ අර දෙවෙනි වටේ. ඒකට ඔය දෙවෙනි වටේ. පුතා ඔක තියන්න ඔක කපන්න. තියන්න තියන්න. නෑ නෑ තියන්න ඔක. අස්වැසුම් අත්වැසුම් තමයි අත්වැසුම් දැන් අහුවෙලා තියෙනවා තමයි මුදල් දාලා. මුදල් ඒක බැංකුවට දැන් බලලා කරලා තියෙන්නේ. ඇරලා ඇරලා ඔක්කොම බාර ඔක්කොම කරලා තියෙන්නේ. කීයක් හම්බෙලා තියෙන්නේ? කිව්වේ නෑ මොකක්ද එහෙම ගැන තාම ගාන කිව්වේ නෑ. තාම එකපාරකට මුදල් ආවේ නෑ. ආවේ නෑනේ. නෑ.